කුරුණෑගල හේනිමුල්ල ප්‍රදේශයේ ජනතාව අද තුන්වන දිනටත් මධ්‍යම අධිවේගී මාර්ගයේ දෙවන අදියරේ ඉදිකිරීම කටයුතු සඳහා ඉඩ ලබා දුන්නේ නැහැ. තමන්ට නිසි තක්සේරු ක්‍රමයක් යටතේ වන්දි ලබා නොදීම හා කණු මත මාර්ගය ඉදිකරන බව මුලින් පවසා මේ වන විට පස් ගොඩකර මාර්ගය ඉදිකිරීම තුළ ගංවතුර අවදානමක් ඇති බව පවසමින් ජනතාව විරෝධය පළ කරනවා. ගැටලුව විසඳා ගැනීම සඳහා මාර්ගයේ ඉදිකිරීම භාර නිලධාරීන් සහ ප්‍රදේශවාසීන් අතර අද කුරුණෑගල නයිලිය විහාරස්ථානයේදී සාකච්ඡාවක් පැවැත්වුණා. අද පැවති සාකච්ඡාවත් විසඳුමකින් තොරව අවසන් වූ බව ප්‍රදේශවාසීන් පැවසුවා. අද දවසේ තිබිච්ච අපේ සාකච්ඡාව ඉතාමත් අසාර්ථකයි. ඒකට මූලික හේතුව වුණේ අපේ සියලුම දෙනා බලාපොරොත්තු වෙච්ච ඉල්ලීම් ටික දුන්නේ නැහැ. කවුරුත් මෙතන අවාසිදායක ඉල්ලීම් ඉල්ලුවේ නැහැ. අපි පොදුවේ තියෙන ප්‍රශ්න ටික තමයි කතා කරේ. අපිට ඒකට හරියට උත්තරයක් ලැබුණ නැති නිසා සියලුම දෙනා නැගිටලා මෙතන ඉවත් වුණා. ඉංජිනේරු මහත්වරු ඇවිල්ලා අපි අහන ප්‍රශ්න වලට උත්තර දෙන්නේ නැහැ. ඒ කට්ටියට උත්තර දෙන්න බෑ. බල හැත්‍යාරෙන් ඉඩම වුණු පාරවල් කපලා දැන් පාරවල් හදාගෙන යනවා. මේ මධ්‍යම අධිවේගී මාර්ග ව්‍යාපෘතියේ දෙකේ වන්දිමියන්ට වන්දිගෙවීම් කුරුණෑගල ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂේ සියල්ලම පහේ දැන් බැංකු ගත කරලා තියෙන්නේ. සාමාන්‍ය දවස් කීපයක් යනවා එකේ රියලයිස්ලයි මුදල් ලබා ගැනීමට. කණුමත ඉදිකිරීම කිලෝමීටර 1.6ක් කණුමත ඉදිකරනවා කියන එක තමයි ඒ වගේ මතයක් ගිහිල්ලා තියෙන්නේ. නමුත් ඇත්ත වශයෙන්ම කිලෝමීටර 8.3ක් කණුමත ඉදිකිරීම සිදු වෙනවා. එතකොට ඒ කියන්නේ ලොකු හානියක් සිදු වෙන්නේ නැහැ. නිසා ගම්මතුරු තර්ජන අවම තත්ත්වයක පවතින්නේ. මේ අවස්ථාවේ පොඩි ප්‍රමාදයක් වෙලා තියෙනවා. මොකද මේ උද්ඝෝෂණ තත්ත්වය නිසා ඉතින් ඒකෙන් යම් يعني ඇත්තම මූල්‍ය වශයෙන් රජයට පාඩුවක් සිදු වෙනවා. මොකද ප්‍රමාද ගාස්තු ගීමේ තත්ත්වයක් ඇති වෙලා තියෙනවා. මේ අතර මධ්‍යම අධිවේගී මාර්ගයේ ඉදිකිරීම සඳහා පස් ගැනීම හේතුවෙන් අලව්ව ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ වෙන්නරුව වත්ත ප්‍රදේශයේ ජනතාව දැඩි දුෂ්කරතාවකට පත්ව තිබෙනවා. මේ ළිඳ අවුරුදු 35කට වැඩි කාලයක් මම පාවිච්චි කරපු ළිඳ. අද මේ වෙනකොට වතුර බින්දුවක්වත් නැහැ. මේකට හේතුව මේ අධිවේගී මාර්ගයට කඳ කැපීමයි කියන එකයි මගේ විශ්වාසය. අපි මේ අධිවේගී නවත්තන්න කියන එක නෙමෙයි අපි කතා කරන්නේ. අපිට අධිවේගී මාර්ග ඕන, සංවර්ධනය ඕන. අපිට බොණ්ඩ තියෙන වතුර ටික රැගෙන විදිහට මේ අතරේ ශ්‍රී ලංකාවේ පරිසර බලපෑම් තක්සේරුකරණයේ ගැටලු පිළිබඳව වූ සාකච්ඡාවක් පසුගියදා කොළඹ දී පැවැත්ුණා. පරිසර තක්සේරු නීතිය පිළිබඳව මේ තියෙන ගැටලුව අද අපි ටිකක් නිහඬියාවකින් පහුගිය කාලය තුළ පැවතුණා. මේක දේශපාලන බලපෑම තියෙනවා තමයි. දැන් අපි ඒකේ ප්‍රතිඵල අද වෙනකොට අත්දැකලා තියෙනවා. දැන් උමාඔය හොඳම අවස්ථාව. දැන් උමාඔයට අනුමැතිය ලබා දුන්නා. නමුත් ඊට පස්සේ ගැටලු පැනනගෙනකොට පරිසර වාර්තාව දිහා නැවත හැරිලා බැලුවාම පරිසර වාර්තාවේ සමහරක් දේවල් කරලා නැහැ. ව්‍යාපෘතිය කරගෙන යන්න ඉඩ දීලා ආපහු ඒක රිවර්ස් කරන්න, ආපස්සට හරවන්න, එහෙම නැත්නම් ඒ වෙලාවට පැලස්තර දාන්න පුළුවන්කමක් නැහැයි කියලා මේ ව්‍යාපෘතිය ඉතා පැහැදිලිව ලංකාවේ පෙන්වලා තියෙනවා. යම්කිසි ව්‍යාපෘතියක් සඳහා අනුමැතිය ලබා දුන්නට පස්සේ ඒ අනුමැතිය ලබා දීම හේතු වෙන්නේ නැතිවන සත්‍යය පිළිබඳව ඇපීල් කරන්න, එහෙම නැත්නම් අභියාචනා කරන්න පොදු ජනතාවට හැකියාවක් නැහැ. සුමිය වසර 10 තුන තමයි ලංකාවේ පරිමාණීය ව්‍යාපෘතිය කපාට ගොඩක් වැඩි ගාල්ල මාතර ඒ වගේ ප්‍රදේශවල දැන් තත්ත්වය මේ අධිවේගී මාර්ගයේ හැදෙන්න ඉස්සෙල්ලා වගේ නෙවෙයි. දැන් තත්ත්වය සාමාන්‍ය වර්ෂා ප්‍රදේශයකදී මාර්ගය හැදෙනවා.
ගංවතුර තත්ත්වයන් නැති වෙනවා. ගංවතුර තත්ත්වයන් නැතිවීමේ ප්‍රවණතාවය වැඩි. ඒ කියන්නේ මේ මේ පරිසර තක්සේරුව කොච්චර දුරට නිවැරදිද, කොච්චර ඒ කියන්නේ විවිධ ඒ වගේ බලපෑම් පාරිසරික බලපෑම් තියෙනවා. ඇත්තම EIA එකක් හදලා තියෙනවා කියන කාරණය පමණක්ම නීතියේ ආරක්ෂාව මේ සංවර්ධන ව්‍යාපෘතියේ සැලසිරාය කියන මතයේ සමාජයේ වගේම සමහර අධිකරණමය කටයුතු වලදී අපිට සම්බන්ධ වෙන නීතිඥවරුන් සහ විනිශ්චයකාරවරුන් දක්වාම ඒ ගැටලුව ඇත්තම ගිහින් තියෙනවා. මධ්‍යම අධිවේගී මාර්ගයේ ඉදිකිරීම් වලදී වන්දි පිරිනමන ආකාරය පිළිබඳව සහ ජල ගැලීම් සිදු නොවන බවට තහවුරුවක් ලබා දිය යුතු නොවේද?